Hello ඉතින් guys ඔයා මේකතු වෙලා ඉන්නේ ලකා බ්‍රෝ channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මීට දවස් 3කට කලින් මම මේ කොම්බෝ සරුංගලේ හදන ආකාරය ගෙනාවා. ඉතින් අඩි 16ක් උස කොම්බෝ සරුංගලේ හදන විදිය තමයි මම ගෙනාවේ. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ සරුංගලේ අලවන විදිය. ඉතින් ඔයාලට පේන සරුංගලේ හොඳට උඩ යනවා. ඉතින් මේ ක්‍රම වලින් තමයි යවන්නේ. ඉතින් part 1 විදියට මේ වීඩියෝ එකෙන් ඔයාලට ලේසියෙන්ම මේ සරුංගලේ අලව ගන්න කොහොමද කියලා පියවරෙන් පියවර මම කියලා දෙනවා. ඉතින් ඔයා මේ කොම්බෝ සරුංගලේ හදන විදිය තාම බැලුවේ නැත්නම් යට මම link එක දාන්නම් description එකේ. ඉතින් ඒකට ගිහිල්ලා වීඩියෝ එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අඩි 16ක් උස වුණාට හොඳට මුදුන් වෙනවා. හොසුපිරි ටයිට් එකක් තියෙනවා. ඉතින් ලොකු වුණාට එහෙම ප්‍රශ්නයක් නැහැ. කොම්බෝ කියන්නේ සාමාන්‍ය මුදුන් වෙන සරුංගලක්. ඉතින් හොට දිගට තිබ්බෙත් ඒකයි. හරි ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකටම වීඩියෝ එකට යන්න කියන්න ඕන. මගේ channel එකට තාම අලුත් කෙනා මගේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එකට අනිවාර්යෙන් like එකක් දෙන්න. අපි යමු වීඩියෝ එකට. මට මේක අලවන්න මේ වගේ කොළයි කළු ඩස්බින් බෑග් අවශ්‍ය වෙනවා, කතුරක් අවශ්‍ය වෙනවා, ඉතින් සෙලෝ ටේප් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ වගේ හඳුන්ගුරු හෝ මදුරු ගොල් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට පේන ඇති මම මෙන්න මේ පෙන්නන ආකාරයට ඔයාලත් නූලක් ඇදගන්න. ඒ කොටස තමයි අපි මේ කිරිබත් කොටුව කෑල්ල ගහන්නේ. ඉතින් මට මේ සරුංගලේ අලවන්න කොළ ඩස්බින් බෑග් 3යි කළු ඩස්බින් බෑග් 5යි ගියේ. ඉතින් එච්චරම තමයි ගියේ. ඉතින් ඔයාලට ඩස්බින් බෑග් 8කින් ලොකු වුණාට මේ සරුංගලේ අලව ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන ඇති අලවෙන්නේ තියෙන ටේප් කෑලි දෙයක් ගහන්න එහාට මෙහාට ඇදෙන්නේ නැති වෙන ගානට අලව ගන්න ඕන නිසා. ඉතින් ඔයාලට පේන ඇති මම පියවරෙන් පියවර මේක අලවන විදිය ඔයාලට පෙන්නන්නම්. ඔයාලා බලා ගන්න. මේ විදිහට මේ කොටස අලවගත්තට පස්සේ මම මේ කුඩින් තවත් කොළ පාට ඩස්බින් බෑග් එකක් අලවන්න. මොකද පාට තදට පේන්න ඕන හින්දා කොළ පාට පොඩ්ඩක් ලා පාට වගේ හින්දා තමයි මම මේක කරන්නේ. ඉතින් මේක අනිවාර්ය දෙයක් නෙවෙයි, ඔයාලට කැමති නම් විතරක් කරන්න. ඉතින් මේ සරුංගලේ අලවන රුපියල් 250යි ගියේ. ඉතින් මේ පේන ඇති අඩු වියදමකින් ඔයාලට මේ සරුංගලේ අලව ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයාලට පේන ඇති මම සරුංගලේ දැන් හොඳට ඇදලා මේක හොඳට අලවගෙන තියෙන විදිය. ඉතින් මේ වගේ පහනකුත් පත්තු කරගන්න, හඳුන් කුරු පත්තු කරන්න, නැත්නම් ගිනි පෙට්ටිය වල අම්මගෙන බැනුම් අහන්නත් පුළුවන් වෙයි ඔයාලට. ඉතින් මෙන්න මේ විදිහට වටේට කළු පාට අලව ගන්න ඕනේ. ඉතින් මම මේ පෙන්වන ආකාරයටම ඔයාලා අලව ගන්න. ඉතින් ඔයාලට ලේසි විදිහක් තියෙනවා නම් ඒ විදිහට අලව ගන්න ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මම මේ පෙන්වන විදිහට ඔයාලට අලව ගන්නත් පුළුවන්. ඉතින් මම ඒක ඔයාලට පෙන්වන්නම්. ඔලුව කොටස ඒ විදිහට අලවගත්තට පස්සේ මම ඩස්බින් බෑග් දෙකක් එකට ජොයින් කරලා මෙන්න මේ විදිහට සෙලෝ ටේප් දෙකක් ගහ ගන්න ඕනේ. මොකද එහාට මෙහාට ඇදෙන්නේ නැති වෙන්න හරි මැදින් තමයි ගහගන්නේ. ඉතින් ඊට පස්සේ මේ විදිහට හතර පැත්තටම ඇදලා සෙලෝ ටේප් එක නූල් වලට ගහගත්තට පස්සේ අපිට තියෙන ලේසියෙන්ම අලවන්න. ඉතින් ඔයාලට පේන ඇති මම ලේසියෙන්ම මේ විශාල කොටස අලවපු විදිය. ඉතින් ඔයාලත් මේ විදිය ලේසි ක්‍රම පාවිච්චි කරලා අලවන්න මහන්සි වෙන්න ඕනේ නැහැ මහලු පොඩි තෝට. ඉතින් පේන ඇති මම තනියෙන් සරුංගලේ අලවන්න. ඉතින් කාගේවත් උදව්වක් නැතුව. ඉතින් ඔයාලට තනියෙන් කරගන්න පුළුවන්, කට්ටිය ඉන්න ඕනේ නැහැ. ඉතින් තනියෙන් අලව ගත්තට තනියෙන් යවන්න යන්නවා. මොකද ඔයාලා වැදගෙන යයි පොඩි පොඩි උන්. ඉතින් දන්නවනේ කියන්න දෙයක් නැහැ. ඊට පස්සේ මෙන්න මේ මදිපාඩු කොටස් වලටත් මේ විදිහට ඩස්බින් බෑග් කෑලි අලව ගන්න ඕනේ. ඉතින් මුලින් හඳුන් කුරෙන් අලවන්න, ඊට පස්සේ ටේප් සෙලෝ ටේප් ගන්න. ඉතින් සරුංගලේ තනියෙන් නම් යවන්න එපා. ඔයාලත් එක්ක උඩ ගියොත් අන්තිමට මට ප්‍රශ්නයක් වෙයි. ඉතින් ඔයාලට පේනත් දැන් මේ දෙපැත්තම මේ විදිහට අලව ගත්තට අපිට තියෙන්නේ මෙන්න මේ මැද පොඩි කොටස අලව ගන්න විතරයි. ඉතින් ඔයාලට පේන ඇති මම මේක හිමීට අලව ගන්න විදිය පොඩ්ඩක් අමාරුයි. ඉතින් අලව ගන්න ඇදලා කරලා රැලි හිටින්න නැති වෙන්න අලවන්න අමාරුයි. රැලි හිටින්න නම් අලවන්න ඕන කෙනෙක්ට පුළුවන්. ඉතින් ඔයාලට පේන ඇති එක රැල්ලක්වත් හිටින්න නැති වෙන්න මම ලස්සනට අලවන විදිය. ඉතින්
guys මෙන්න මේ විදිහට මෙහා පැත්තත් අලව ගත්තට පස්සේ ඉතින් පේනවා ඇති ඔයාලට මම මේ අත්තට්ට කොටසේම අලවලා තියෙන විදිහ ඉතින් ඔයාලට පොඩ්ඩක් සමීප ඡායාරූප ටිකක් පෙන්නනවා. ඉතින් හඳුන් කූරෙන් අලවනකොට එක එක ළඟ ළඟ අලවන්න මොකද මේක ලොකු සරුංගලයක්. ඉතින් ගොඩාක් දුර අලවන්න එපා පොඩ්ඩක් ළඟ අලවන්න. ඉතින් ඊට පස්සේ තියෙන අපිට සෙලෝ ටේප් හැම තැනටම ගහගන්න හැම තැනටම ගෙන අපි අලවපු හැම කොටසටම සෙලෝ ටේප් ගහන්න ඕන මෙන්න මේ විදියට. ඉතින් මේ අත්තට්ට දිගටත් පටියක් ගන්න මොකද නැත්තම් ඉරෙන්න පුළුවන් කිතුල් පිට දිගටත් යවන්න. ඉතින් මෙන්න මේ විදියට හැමදාන්නම සෙලෝ ටේප් ගහ ගන්න. ඉතින් බොයිස් ඔන්න ඔය විදියට සෙලෝ ටේප් ගහගත්තට පස්සේ ඔයාලට පේනවා ඉතින් කිසි බයක් නැහැ දැන් සරුංගලේ උඩ යවන්න විතරයි තියෙන්නේ. ඉතින් නැත්තම් ඔයාලට බය වෙන්න වෙනවා මොකද සරුංගලේ හඳුන් කුරු වලින් ගැලවුණාට පස්සේ මොකද ටයිට් එකට මේවා ගැලවෙන්න පුළුවන්. ඉතින් මම හැම කොටසටම සෙලෝ ටේප් මේ විදියට අලව ගත්තා. ඉතින් අපිට දැන් තියෙන මේ සරුංගලේ සේරියා කොටස දාගන්න. ඉතින් මෙන්න මේ විදියට හිල් එකක් සුපුරුදු විදියටම තියලා ඒකෙන් මේ විදියට අරගෙන සයිස් 30 නූල් දෙපොටක් තමයි මම මේ අරන් තින්නවා. ඉතින් ඔයාලට ඒක කියන්න ඕන මේ වගේ කොළ කෑල්ලක් තියලා ගැට ගහගන්න. ඊට පස්සේ අට කොටසිනුත් මෙන්න මේ විදියට හොඳට ගැට ගහ ගන්න ඕන සේරියාව නම් අර මන් නූල ගැට ගහපු විදියටම යටින් උඩට ඇදිලා එන්න නැති වෙන්න හොඳට ගැට ගහ ගන්න ඕනේ. මොකද නැත්තම් සේරියාවේ නූල උඩට එන්න පුළුවන් ඇදිලා. ඊට පස්සේ මෙන්න මේ ගානට දා ගන්න ඕනේ. ඉන්පසු අපිට හොටේ රැලි හදාගන්න මේ විදියට ඩස්ටින් බෑග් දෙකක් එක උඩ තියලා මේ විදියට හරියටම දෙකට මැදින් කපා ගන්න ඕනේ. ඉතින් මේ ඩස්ටින් බෑග් සම්බන්ධ වෙලා තියෙන කොටසත් මේ විදියට කපලා ඉවත් කරලා මේකේ කොටස් දෙක වෙන් කර ගන්න ඕනේ. මෙන්න මේ විදියට කපලා ඒ කියන්නේ හරි භාගයට කොටස් දෙකක් වෙන් කර ගන්න ඕනේ. මෙන්න මේ විදියට. ඊට පස්සේ මේ කොටස් පියවරෙන් පියවර එක එක පාට මෙන්න මේ විදියට අමුන්න ගන්න ඕනේ සෙලෝ ටේප් වලින්. ඒ ආකාරයේ කොටස් ටික පියවරෙන් පියවර අමුන්න ගත්තට පස්සේ අපිට තියෙන මේක නමලා රැලි කපා ගන්න. ඉතින් ඔයාලට පේනදී නායකගේ නැට්ටක් වගේ තියෙනවා ලස්සනට. ඉතින් මේ විදියට නමලා අපි ලස්සනට මේ විදියට ඉක්මනටම රැලි කපා ගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති. කපාගත රැලි ටික ගැට ගහ ගන්න ඕනේ. ඉතින් ඒක හැමදාම කියන්න ඕනේ නැහැ. ඔයාලට දැන් තේරෙන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට හොට කෙලවරින් ගැට ගහ ගන්න ඕනේ. හරි ඉතින් බොයිස් ඔන්න ඉතින් අපේ කොම්බුචා සරුංගලේ අලවලත් ඉවරයි. ඉතින් අපිට දැන් තියෙන මේ සරුංගලේ උඩ යන්න ඉතින් ඔයාලට පේන ඉතින් ලස්සනම පෙනුමක් තියෙනවා කොම්බුචා සරුංගලේට. ඉතින් ඔයාලට මම කියපු විදිහට මිම්මාල් ඒ විදිහටම අරගෙන ලස්සනට අලව ගන්න. ඉතින් අඩි 16ක් උස සරුංගලේ. ඉතින් ඔන්න මම සරුංගලේ දැන් අදිනවා කොහොමද කියලා බලමු. ඔන්න ඉතින් සරුංගලේ ඇල්ලුවෙත් නැහැ වෙන කවුරුත්. සරුංගලෙත් එහෙම තියලා තමයි ඇද්දි. ඉතින් ඔයාලට පේන ඇති ලස්සනට සරුංගලේ උඩ ආව සුපිරියටම උඩ තියෙනවා. කිසි ප්‍රශ්නයක් වුණා සරුංගලේ මං හිතුවේ ඉතින් පොඩ්ඩක් ගහයි කියලා. ඉතින් එහෙම වුණේ නැහැ ලස්සනටම හැදුවා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ සරුංගලේ හදන්න. ඉතින් පොඩි අය තව දෙතුන් දෙනෙක් එක්කම එකතු වෙලා හදා ගන්න. ඉතින් නූල් දෙන්න නම් අපි දෙන්නෙක් එක්ක එකතු වෙලා මොකද කියන්න බෑ නූල් පන්දවත් අරනොත් ටයිට් එකත් පොඩ්ඩක් වැඩි. ඉතින් ඒ නිසා අපි මෙන්න මේ විදිහට ලස්සනට නූල් දීලා සරුංගලයට ඩොට් කරගත්තා. ඉතින් guys ඔයාලත් මේ විදිහේ සරුංගලය හදන්න. ඉතින් part 1 වීඩියෝ එක මම යට link එක දාලා ඇති. ඔයාලා ඒකෙන් බලා ගන්න. ඉතින් මේකෙන් අලවන විදිය බලා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ සරුංගලය හදලා බලන්න. ඉතින් මේ ෆීලින් එක ඔයාලත් අත්දිකින්න. ඉතින් මේ වගේ වීඩියෝ තව ඉස්සරහට ගෙන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එකට අනිවාර්යෙන් like එකක් දෙන්න. ඉතින් වීඩියෝ දාපු ගමන් මම notification එකක් ගන්න පුළුවන් නම් bell icon එක all කරලා තියාගන්න. ඊට පස්සේ මම වීඩියෝ දාපු ගමන් මාට ෆෝන් එක notification එකක් ගන්න පුළුවන්. ඉතින් මේ සරුංගලේ අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මට message එකක් දාන්න. ඉතින් මගේ නම්බරේ මෙන්න තියෙනවා. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් message එකක් දාන්න. සාධාරණ ගානකට මම ඔයාලට දෙනවා. ඉතින් වීඩියෝ එක හොඳට බලා ගන්න. ඉතින් මම මේ වීඩියෝ එක ඉතින් නවත්තන්න ඔයාලට ලස්සන වීඩියෝ ක්ලිප් ටිකක් පෙන්නනවා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ස්තුතියි.